ලක්විය හැකි හේතුවක් නිසා එතුමාණන්ට මේ අවස්ථාවට සහභාගී වන්නට නොහැකි බව දන්වායවා තිබුණා. නමුත් එතුමාණන් විසින් මේ උළෙල වෙනුවෙන්ම ලබා දුන් විශේෂ ප්‍රකාශය අප වෙනුවෙන් ඔබට ඉදිරිපත් කරන්නට ඉතාමත්ම ගෞරවයෙන් වේදිකාවට ඇරයුම් කරන්නේ නීතිය සාමය හා දක්ෂිණ සංවර්ධන අමාත්‍ය ගරු සාගල රත්නායක මැතිතුමන්ට. අති ගෞරවනීය මහා සංඝරත්නයේ අවසරයි. प्रधान आमात्यतुमनि मे उत्सवे सांविधायक वरुणि त्रिविध हमुदा पोलीसे निलधारी वरुणि राज्य निलधारी वरुणि मित्र वरुणि मम्मुलिम मे सभावे अवस् समाव पतान्नोने अद मे उत्सवे सांविधान्य करपु आकारेटम राज्य सहभागित्व लबादेन नुहकिवीम पिलिबंदव पालिमेंतुवे वेदगत विवादयक यान निसावेनुत छांदयक विमसन निसावेनुत सेलुम मंत्रीवरुंट पालिमेंतुवें पहरवीमट अवसर नैति निसावेनुत अपिट अपे पूर्ण सहभागित्व लबादेन नुहकिवेनो अति गरु जनाधिपति तुमत उदासनिंदम विटिंग विट पार्लिमेंतु कटियुतु गैन विमसला तें पार्लिमेंतुए मे अवस्थावे एतुमत पार्लिमेंतु ससिवायट सहभागिवेनो तिये समाव भजनय करनो एवगेम मे उत्सवय संविधानय किरीम पिलिबंदव ए संविधायक खंडायमट मंडलयट एगन विशाल कैकुमकुतुकनायट एवगेम सम्मान लाभींट अपे प्रणाम्य पुदकनो मन दीर्घ कथा वक्रान्याने मे अवस्थावे अतिगरु जनाधिपति तुमा फनिविद्याकुत्कलतिनो मे मेथनि कियवान्न किल ये फनिविद्य मम इदिरिपत् करनो सबै वीरवर्यावु खली मरण्य हमुए जीवित निर्माण्य करन्नाय एसेय अनेकेकुगे मारांतिक विपतकदी स्य जीवित फरदुवट तबा अवदानम अभियोग्याक सो कैमेत्तें बार गानुये मनुष्यत्व पिलिबंद गैंबुरु गरुत्वय किं हेबि फुलुल सह उनुसुम हदवतक एत्तेकु पमनी एबंदु उदार मनुष्यान अगीम मेन्म ओन्व ओन्गे सीमित समाज वपसरे निहलट ओसवा इबंध परित्याग्यान्हि विशिष्टत्वे समाजगत किरीम निसकवम सुविशिष्ट कटियुत्तक वान्येय इबंध दुलभ परित्याग्यान् विषयहि समाज यावत् कालीन किरीम मेन्म इवान् उत्तम पूजावान् उदेसा समाज नेमरुवक् अति किरीमटद इवान् प्रणाम हेतुपादक वे वीर पोदुजन पदनम वार्षिकव पवत्वागेन एनु लबन विरुचन वीर सम्मान उलल इवान उदार परमार्थ पेरदरिव समाज प्रगमनेट इवहालवन विषय पतयकि मेलेस क्रियात्मक वीम पैसुम कटियुतुय मीसा खेरेन वेगेन फलायन अन्यान पिलिबंद गौरणीय हंगीम सह कैपवीम यलि मानव सन्नाते थुल सुपुशिष्पित किरीमद मेवान अगेम तुलिन अपेक्षा कल हैकिय मनुसत युतुकाम अगेन विरुचन वीर सम्मान उललट मेन्म एहिला सद्भावेन नियलेन वीर पोदु जन पदनमट सुब पतमी मैत्रीपाल सिरिसेन जनाधिपति भूमि स्तुति नीतिय सामय हा दक्षिण संवर्धन कैबिनेट अमात्य गरु सागल रत्नायक मैतितुमंट बेहिमिन स्तुति एवगेम अप नैवतत् मेय अवस्थावक् करगन्वा कृतज्ञपूर्वकव सिहिपत् करन्नट अति गरु जनाधिपतितुमन्व एतुमन् मे सत्कारयट लबा देन अनुग्रहय सह आशीर्वादय वेनुवेन् इवुलगिल ओरुवर साधारणमाग पिरंदु इरंदु विट्टाल अवर इरंदु विट्टोम एन्रु तान् सोल्वोम् आना और पंद तन वीटक तन नाटक पयुक पल अलपरिय विडय नमीडम विडपे इवन अटार इतान मनिधन
மனித நேயமுள்ள மனிதனுக்கும் இருக்கக்கூடிய வித்தியாசம். ஆகவே வீர மானிடருக்கான வீரச்செயல் விருது வழங்கல் 2016க்கான விழாவில் அடுத்ததாக வரவேற்புரையோடு இணைந்து கொள்வோம். விருஜன சம்மான உழல பிரௌட ஜாத்திக உழலக் பாவட்ட பத்கரானிட்ட அவசிய சக்திய அத்தல ஹா அனுகிரகாய மெவர லபாதென்னே ஜனசக்தி ரக்ஷண சமாகம. எம சமாகம மே சத்காரியட எக்வன்னே ஐ එම ප්‍රශ්නාර්ථයටත් පිළිතුරු සපයමින් ඔබ සැම ඉතාමත්ම ගෞරවයෙන් පිළිගන්නට මා ඉතාමත්ම ගෞරවයෙන් වේදිකාවට ඇරයුම් කරන්නේ ජන ශක්ති රක්ෂණ සමාගමේ ප්‍රධාන විධායක නිලධාරී ජූඩ් ප්‍රනාන්දු මහතාට. අයිබෝවන්. අතිගරු මහා සංඝරත්නය, ගරු අමාත්‍යවරුනි, රජයේ සම්භාවනීය නිලධාරීවරුනි, තානාපති වරුනි, සියලුම ජේෂ්ඨ ආරක්ෂක නිලධාරීතුමනි, ත්‍රිවිධ හමුදා සහ පොලිස් නිලධාරීන්, සිවිල් ප්‍රභුවරුන්, ජාතික විරුජන සම්මානලාභී මහත්වරුන්, මාධ්‍යවේදී හිතවතුන්, ජනශක්ති රක්ෂණ සමාගමේ සමාජික මහත්ම මහත්මීන්, ආරිත ආරාධිත අමුත්තනි, අද ජනශක්ති රක්ෂණ සමාගමට සිය සමාජීය වගකීම සහ යුතුයකම් ක්‍රියාන්විතයේ සුවිශේෂ වූ දවසක්. තවත් කෙනෙකුගේ දුකකදී, කරදරයකදී, ආපදාවකදී එකිනෙකාට උදව් උපකාර කරන්නට ශ්‍රී ලාංකීය අපි හැම විටම සූදානම් ජාතියක්. ඒ සඳහා හොඳම උදාහරණය තමයි පසුගිය දිනවල ඇතිවුණු ගම් වතුර සහ නායයන් වලදී අපේම මිනිසුන් කරපු සහන සේවා කටයුතු. සුනාමි ව්‍යසනයේදීත් එහෙමයි. එලෙස අන්‍යය ගැන හිතන මිනිසුන් අපට ඉතාමත් වටිනවා. අප ඔවුන් සහ ඔවුන්ගේ වීර ක්‍රියාවන් සෑමදාමත් අගය කළ යුතුයි. මනුෂ්‍යත්වය කියන්නේ දර්ශනයක්. ඒ වගේම උදාර කැපකිරීමක්. අන්නේ මනුෂ්‍යත්වයට අර්ථයක් එක් කරපු ඒ පිළිබඳ ජීවමාන සාක්ෂි දැරීමක් තමයි මේ අප ඉදිරියේ සිටින්නේ. තම ජීවිතය පරදුවට තබා අන් අයගේ ජීවිත රැක ගැනීමට මහත් පරිශ්‍රමයක් දැමූ ඔබ සැම අගය කිරීමට ලැබීම ජනශක්ති රක්ෂණ සමාගමට ලැබූ වාසනාවක්. මේ මුතුම් ක්‍රියාව අගය කිරීමට ඉදිරි වසරවලදීත් ජනශක්ති රක්ෂණ සමාගම දායක වන බව ඉතා සතුටින් ප්‍රකාශ කරනවා. අනෙක මම විශේෂයෙන් සඳහන් කරන්න ඕන දශක දෙකක ජාතික විරජන සම්මාන ඉතිහාසයේ ප්‍රථම වතාවට රාජ්‍ය නායකත්වයේ ආශිර්වාදය ඒ සඳහා ලැබීම පිළිබඳව. මෙහි ඇති වටිනාකම අවබෝධ කරගෙන ඊට ගෞරවයක් එක් කරන්නට අතිගරු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමන් මෙම උළෙලට සහභාගී වන්නට සූදානම්ව සිටියත් නොවැළැක්විය හැකි හේතුවක් නිසා අද දින සහභාගී වන්නට නොහැකි වුණා. එනමුත් එතුමන්ගෙන් ලැබුණු ආශිර්වාදයට අපට ඉමහත් ධෛර්යයක්. ඒ වෙනුවෙන් අපේ හෘදයාංගම ස්තුතිය මා වෙත මා එතුමන් වෙත පිරිනමනවා. ඒ වගේම මෙම ජනශක්ති ජාතික විරුජන සම්මාන උළෙල වෙනුවෙන් අපගේ ආරාධනාව පිළිගෙන මෙහි පැමිණි සියලුම සම්භාවනීය ආරාධිතයන් වෙත අපගේ හදපිරි ගෞරවය පිරිනමනවා. මේට අමතරව පුරා මාස 5කට වැඩි කාලයක් තිස්සේ වීරයන් සොයා ගිය ගමනට මහගුලසෙ උපකාර කළ උපදෙස් ලබා දුන් සියලුම දෙනාටත් මෙම උළෙල පිළිබඳ පණිවිඩය जनता वेत गेनयामट क्रियाकल माध्यवेदी हितवतुन हेमदेनार वेतात अपगे स्तुतिय मे अवस्थावे पुदकरान्नट कैमति मेवान जातिक वेडसटानाक दियत किरीम संदहा जनशक्ति रक्षण समागमट अवस्थाव लबादुन वीर पोदु जन पदनम वेत अपगे विशेष स्तुतिय पुदकर सिटिनवा. අද දින ජනශක්ති ජාතික විරුජන සම්මාන උළෙලේ
සම්මාන ලාභින් වෙත මම මේ අවස්ථාවේ මාගේ ආචාර්ය පුද කර සිටිනවා ශ්‍රී ලාංකීය ප්‍රෞඪ ඉතිහාසය බැබළ වූ අමරණීය විරුවන් බොහොමයයි ඒ අභිමානවත් ඉතිහාසය යලි සිහි ගන්වමින් වර්තමානයේ ඔබ වැනි නිහඬ නිර්භීත මිනිසුන් අපගේ ජන සමාජය අතරින් බිහිව සිටිනු දැකීම සැබවින්ම වාග්යකි මෙම විරුවන්ගේ අභීත පෙහෙවර නව පරපුරේ ඉදිරි ගමනට අනගි පිටුවහලක් වේවායි මෙත් සිතින් ප්‍රාර්ථනා කරමු ස්තුති ජනශක්ති රක්ෂණ සමාගමේ ප්‍රධාන විධායක නිලධාරී ජූඩ් ප්‍රනාන්දු මහතාට ස්තුති ஒரு கல்லை கட்டிடமாக்க வேண்டும் என்ற எண்ணம் மட்டும் இருந்தால் போதாது இடம் பொருள் அதற்கு தேவையான உழைப்பு இப்படி அனைத்தையுமே ஒன்று சேர்த்தால்தான் ஒரு கட்டிடத்தை நிலைநாட்ட முடியும் ஆகவே இந்த வீர மானிடர்களுக்கு இந்த வீர செயல்களுக்கு கௌரவம் தேவை அவர்களுக்கு பாராட்டு தேவை இப்படி ஒருவர் நினைத்தால் அது நிச்சயமாக முடியும் என்று 22 வருடங்களாக பரைசாற்றி கொண்டிருக்கிறார்கள் அந்த பரைசாற்றுதலுக்கு இம்முறை ஜனசக்தியும் கை கோர்த்திருக்கிறது அந்த சிறப்புரையை தான் நாங்கள் அடுத்ததாக கேட்க போகிறோம் சியதிவி பரதுவட தபா தவத் ஜீவிதக் முதவா ගන්නට ஹோ ஏவென்வென் தத்கல கெதரம் நம் பிரிசக் அபே இதிஹாசே துல சிட்டின ரத்த ஏ போ தெனிகுகே கௌரவனிய நாமயன் காலே வலிதலாவட யடபத்வ சங்கவ යන්නට ඇති எத் ඔවුන් දිදුලන මිනිකැට මෙන් මතුකොට නිසි තන තබනු විනා එසේ කාලයේ වැලිතලාවෙන් යටපත් වී යාමට ඉඩ දීම ඛේදජනකයි. එවන් උත්තරීතර මිනිසුන් ඇගීමේ සංකල්පයක් පහළවන්නේ මෑත කාලයේ මිනිසෙකුට. ඔහු සත්භාවයෙන් යුතුව සංවිධානගත වන්නේ මිනිසත්කමට වටිනාකමක් දුන්න උන්ගේ වටිනාකම සමාජගත කරන්නටයි. වීර පොදුජන පදනමේ නිර්මාතෘවරයවන්නේත් ඔහුයි. එහි සභාපතිවරයවන්නේත් ඔහුමයි. නීතිඥ කසුන් චන්ද්‍රරත්න මහතානනි මේ ආරාධනය ඔබටයි මේ ගරු සභාව ඇමතීමට. කලුතර ගංගාසිරි විහාරාධිපති පූජ්‍ය ගෝණදුවේ ධම්මාලෝක ස්වාමින් වහන්සේ පරාර්ථය වීරත්වයේ ලෙස හඳුන්වන අපගේ පරමාදර්ශයක් වන සිය වකුගඩුවක්ද අක්මාවේ කොටසක්ද දන්දී අප සමග වැඩ සිටින අනුරාධපුර කිරිදුන් වැව පූජ්‍ය බදුල්ලේ අරියවංශ ස්වාමීන් වහන්සේ අවසරයි අපගේ ප්‍රධාන ආරාධිත पाकिस्तान महाकमिसारिस विश्रामनाथ जनरल हुसैन मेतुमणि अमात्य सागल रत्नायक मेतुमणि प्रधान अमात्य तुमणि तानापति वरुणि अभ्याचनाधिकरण सभापति गरुविनिसुरु विजित के मलालगुड मेतुमणि ऑस्ट्रेलिया वेसिट पेमिनि Royal Human Society of New South Wales Garu Lekam Roland Milgbank Methitumani Arakshaka Mandalika Pradhani Athulu Trividha Hamuda Pativaruni Yudha Hamuda Navuka Hamuda Guan Hamuda Saha Police Niladari Mahatma Mahatma Avani සම්භාවනීය මුත්තනි සම්මානලාභී මාත්ම මහත්මාවනි අපි 1994 මැයි මාස පළවෙනි දින කලුතර ගංගාසිරි විහාරස්ථානයේ උත්සවයක් පැවැත්වුවා ඒ තමයි අපේ මංගල උත්සවය එහිදී එහි මුලසුන දැරුවේ ගෝණදුවේ ධම්මාලෝක ස්වාමින් වහන්සේ එදා අපි උත්සවයේ තිබ්බේ උක්වත් ගමේ සෙනේරිස් මාමා ලෙස ඇඳුන් වූ තොටියාට වීර උපහාර දැක්වීමටයි සෙනේරිස් මාමා කලුතර ගඟ මැද සිය පාරුව පෙරළුණු අවස්ථාවේ
එහිසිට පස් දෙනෙකු බේරාගෙන වීරෙක් ලෙස සයවෙන්නා බේරා ගන්නට ගොස් සිය ජීවිතේ පූජා කරා. අපගේ උත්සවයේ උනේ ඒ සඳහා උපහාර දැක්වීම. එදා සිට අවුරුදු 21ක් පුරා අකණ්ඩව සෑම වර්ෂයකම මෙවැනි සමාජයේ සංගම යන්නට සිටි පිරිස් සොයාගෙන අපි උත්සවාකාරයෙන් ඔවුන්ට සමාජ ගෞරවය ලබා දුන්නා. ඒ ගමන මල් මාවතක ගමනක් නෙවෙයි. ජාත්‍යන්තර අධිකරණයේ උපසභාපති ගරු සීජී වීරමන්ත්‍රී මැතිතුමා, එවැගේම හිටපු අගවිනිසුරු පාරින්ද රණසිංහ මැතිතුමා, එවැගේම ශ්‍රේෂ්ඨ අධිකරණ විනිසුරු රංජිත් දීරරත්න වැනි මහත්වරු මෙම සංකල්පයේ ගොඩනගමින් මෙය මෙහෙවීම සඳහා අවශ්‍ය මාර්ග උපදේශකත්වය මුල් අවස්ථාවේදී ලබා දුන්නා. ඉන්පසුව මෙවැනි උත්සවයක් සංවිධානය කොට සම්මාන උළෙල් පැවැත්වීම පාසු කාර්යභාරයක් නෙවෙයි. ඒ සඳහා කපිතාන් අලිම් මැතිතුමා, එවැගේම විජිත යාපා මැතිතුමා වැනි අය ඉතාමත්ම අනර්ග සහයෝගයක් ලබා දුන්නා. මෑත කාලයේදී මේ අවුරුදු 21ක දීර්ඝ කාලයේ මෑත කාලයේ අපි ඉතා අසීරු අවස්ථාවකට පත් වුණත් යුද හමුදාව ප්‍රමුඛ නාවික හමුදාව සහ ගුවන් හමුදාව ඉතාම සෙනෙහසින් මේ සංවිධානය රැකගන්නට අපි සමග එක් වුණා. මා හිතන්නේ සන්නද්ධ හමුදාවේ හෘද ස්පන්දනයයි වීරත්වය. ඒ නිසාද මේ වගේ පිරිසක් වෙනුවෙන් ඔවුන් අපි කැපව වැඩ කරන්නට අප සමග එක් වුණා. පසුගිය වර්ෂය අපට කඩයිම් වසරක් වුණා. අපි යුද හමුදාව ප්‍රමුඛව උත්සවය සංවිධානය කරන්නට මහන්සි ගත්තත් ලක්ෂ දෙකක මුදල් ප්‍රමාණයක් අපට හිඟයක් පැවතුණා. මේ අවස්ථාවේදී පූජා උමාශංකර් මෙනවිය ඉදිරිපත් වෙලා අය දන්නා අය හරහා එම මුදල් අපට ලබා දෙන්නට කටයුතු කරා. ඒ අවස්ථාවේ තමයි ජනශක්ති රක්ෂණ සමාගම වෙත අප යොමු වුණේ. එහිදීත් අය ඔවුන්ට කරුණු දක්වමින් මෙය වාර්ෂිකව ජනප්‍රිය වැඩසටහනක් ලෙස ශක්තිමත් වැඩසටහනක් ලෙස ගෙන යන්නට කරුණු ඉදිරිපත් කරා. එහි ප්‍රතිඵලයක් වශයෙනුයි අද මෙම උත්සවය මෙසේ අලංකාර විශාල උත්සවයක් ලෙස සංවිධානය කරන්නට යෙදුණේ. එහිදී පූජා මෙනවිය කියපු කරුණක් තමයි ඉන්දියාවේ මෙවැනි උත්සව විශාල වශයෙන් ජනප්‍රිය පුද්ගලයන් එකතුව පවත්වන බව. අද මෙම උත්සවය දිහා බැලුවත් අපටත් එවැනි උත්සව පවත්වන පුළුවන් බව අවබෝධ වෙනවා. අතීතයේ එසේ වුවත් අද අපි හමුවන්නේ විරුජන ක්‍රියා අගය කිරීමටයි. විරුජන ක්‍රියා යනු අප විසින් ශබ්දකෝෂයට එකතු කරන ලද වචනය. එනිසා විරුජන ක්‍රියා යන්නේ අදහස් කරන්නේ කුමක්ද යන්න පැහැදිලි කළ යුතුයි. සාමාන්‍ය ජනතාව ස්වේච්ඡාවෙන් අන්‍යෙකු අනතුරට පත් වී සිටින විට සිය ජීවිතයේ ද නොතකා ඉදිරිපත් වී කටයුතු කිරීමයි අපි විරුජන ක්‍රියා හැටියට සලකන්නේ. අපගේ දීර්ඝ ඉතිහාසයේ එවැනි සාමාන්‍ය ජනතාව ඉදිරිපත් වෙලා අන්‍යන් ජීවිත බේරා ගැනීම අගය කරන්නට හුරු පුරුදු වී ඇති බවක් අපිට පේන්නේ නැහැ. මොක් නිසාද එවැනි එකද සිද්ධියක්වත් අපට අපගේ ඉතිහාසයේ දකින්නට නැති නිසා. මේ සාමාන්‍යයෙන් ආසියාතිකරයටම පොදු ලක්ෂණයක්. මම මෙම අදහස මුලින්ම ඉදිරිපත් කළ අවස්ථාවේ
එවැගේම වර්තමානයේ ඇතැම් විටත් අසන මූලික ප්‍රශ්නයක් ප්‍රධාන ප්‍රශ්නයක් තමයි මෙවැනි අය අප අතරේ සිටිනවාද යන්න. මේ ප්‍රශ්නයේ තුලම අපේ අතීතයේ මෙවන්නන් අපට හමු නොවන්නේ ඇයිද යන්නට පිළිතුරු තිබෙනවා. එසේ අසන්නේ ඉහළ සමාජයේ මෙවැනි පුද්ගලයන් ඉන්නවාද කියන ප්‍රශ්නයයි. අපි අද දින සම්මාන ලාභින් දිහා බැලුවොත් එක් අයෙක් ත්‍රිතත රියදුරෙක් තව කෙනෙක් ගොවියෙක් අපි අතීත අවුරුදු විශේෂක අතීතයේ දිහා බැලුවොත් එහි හරස් කඩක් ගැන බැලුවොත් සමහරු පොල් ගස් නගින අය සමහරු කසල සෝදකයින් එක් ද්‍රවිඩ උපාධිධාරියෙකු සිටිනවා ඔහු රැකියාවක් නැති නිසා මාළු අල්ල ඇල්ලීමයි අල්ලන විටයි මුහුද මාළු අල්ලන විටයි ඔහු ජීවිත බේරාගත්තේ ඇතැම් අය හරියට තුන් වේල සකසා ගන්නට බැරි අය ඒ වගේම අපිට තවත් පිරිසක් හමු වුණා ඔවුන් අපරාධවල සම්බන්ධයි සුළු වශයෙන් හෝ මේ ගැන අපි සාකච්ඡා කළා අපි පොල් කඩලා හොරකමක් කරලා වරදකරු අය සම්මානෙන් මේ වගේ සමාජ සත්කාරයකට භාජනය කරන්න පුළුවන් ද යන්න අපගේ අදහස වුණේ එවැනි අය අපි පදනම දඬුවම් දෙන ආයතනයක් නොවේයි අප ආයතනය අගය කරන ආයතනයක් අද සමාජය අද ලෝකයේ සමාජය විකාශනය වෙන්නේ බැහැර කිරීමට නොව එක්කාසු කිරීමටයි ඉතින් ඒ කරුණ සලකලා බලලා අපේ කර්තව්‍යය වන්නේ අගය කිරීම ජීවිතය අගය කළොත් අගය කිරීමයි යුතුකමක් මේ සම්බන්ධයෙන් අපි ඉතිහාසයේ බැලුවොත් දහවන සියවසේ මහා විජයව රජතුමා සිය ජීවිත බේරාගෙන වෙනුවෙන් බුදල්නාවන් අගය කරනවා නමුත් ඔහුගේ කිසියම් අපරාධයක් අනාගතයේ කරන්නේ නම් ඒ අපරාධ සියල්ලෙන්ම ඔහු නිදහස් කරනවා මේ කරුණ යටතේ අප වැරදි කළත් ජීවිතයක් බේරුවොත් අපි අගය කළ යුතුයි යන සම්මතයේ පිහිටනවා මේ අපගේ සමාජ සම්මතයයි වීරත්වය රජතුමාට සහ ප්‍රභූ පන්තියට හිමි කර දීම වීරත්වය ප්‍රභූ පන්තියේ ආභරණය මෙම සම්මතයන් අසම්මතයන් අභිභවමින් අවුරුදු 21ක් පුරා අප ඉතා සාර්ථක ලෙස මෙම කටයුත්ත මෙහෙවන්නට හැකිව තිබෙනවා අතීතයේ කෙසේ වුවත් අද දින අප සාමාන්‍ය වැසියන් වීරත්වයෙන් අභිෂේක කරන්නට සමත් වී සිටිනවා වීර පොදු ජනතා පදනම එක් ගොවියෙක් සම්මානයෙන් පිරිනැමුවත් මෙවැනි උත්සවයකින් ගොවි ජනතාවම වීරත්වයෙන් අභිෂේක ලබනවා එක් රියදුරෙකුට අපි වීර පොදු ජනතා පදනම වීර පරාක්‍රමක් පිරිනමන විට මේ සභාව තුළ ත්‍රිදත සමාජය වීරත්වයෙන් ප්‍රණාම ලබනවා මේ කර්තව්‍යයෙන් මෙම සමාජය තුළ පරාර්ථයේ වීරත්වය ලෙස
ආකල්පයක් ගොඩනගිනවා එය සමාජයට මහඟු පිටුවහලක් වෙයිවි සමාජ වර්ධනය සඳහා ඒ සමගින් මගේ වචන ස්වල්පය අවසන් කරනවා ඔබ මට ස්තුතියි विरुजन पदन में निर्मात नीति कसुन पी चंद्ररत्न महताट बेविन्म स्तुति அரிசிமாவில் கோலம் போட்டோம் வெறுமனே வீட்டை அலங்கரிக்க மட்டுமல்ல எறும்புகளுக்கு உணவாய் போகட்டுமே என்று தானத்தில் சிறந்த தானம் அன்னதானம் என்றார்கள் எங்களுடைய முன்னோர்கள் ஒருவர் தன்னுடைய பசி ஆறிய பின் உண்ணும் ஒவ்வொரு சோற்று பருக்கையும் அடுத்தவருக்கு சொந்தமானது இப்படி சொல்லி சொல்லி வளர்த்தார்கள் எம் முன்னோர்கள் அந்த சொல்லுக்கிணங்க இன்னும் நாகரிகம் வளர்ந்தாலும் நவயுகம் மலர்ந்தாலும் மனிதம் இன்னும் மனிதமாகவே இருக்கிறது இந்த மனிதர்களால் அப்படிப்பட்ட வீர மானிடர்களின் அனுபவத்தை காணொளியாக இப்பொழுது உங்களுக்கு ஜனசக்தி ஜாதிக விருஜன உலலே வேதிகாவ தன் சரசென்னே பிராசாங்கிக கீயக்கின் அனங்க தருண பமரு அபி அமர வரம அப்பட ஹிமி ஆச்சாரிய விக்டர் ரத்நாயகன் காயனாக்கல சந்தஹிருதரு பவத்தினதுரு நுனசென ஏ மதுர கீய காயனட யலித் அபகே विशेष गायन वृंदेट अप अरयुम करनवा संद हिरु तरु पावतिन तुरु अपि मेरेन्ने है अनग तरुण बमरु अपि अमर वरम अपट हिमि अपि मेरेन्ने ने अपि मेरेन्ने ने संद हिरु तरु पावतिन तुरु अपि मेरेन्ने ने अनग तरुण बमरु अपि अमर वरम अपट हिमि अपि मेरेन्ने ने अपि मेरेन्ने ने අනග තරුණ බමරු අපි අමර වරම අපට හිමි අපි මැරෙන්නේ නෑ අපි මැරෙන්නේ නෑ හැරවිදියෙන් ඇවිදින්නෝ අපට එරෙහි වී එන්නෝ किसी दिन नोमेरेन मे विरुवन अभिमानेट लक्करन जातिक विरुजन सम्मान उलले मेवर सम्मान पिरिनमेन्ने केबंदु वीर विक्रमान्वित क्रियावंटद केबंदु पोदु जन विरुवंटद
புத்தம் புதிய கலைகள் நித்தம் நித்தம் வளர தத்தம் கடமைகள் இலகுவாகும் என்பார்கள். இப்படி புதிய புதிய விடயங்களும் புதிய புதிய தொழில்நுட்பங்களும் வளர்ந்து வரும் இந்த காலகட்டத்தில் மனிதன் துரிதமாக ஓடிக்கொண்டிருக்கிறான். இந்த ஓட்டத்தில் பிறரை திரும்பி பார்க்க நேரமில்லை. ஆனால் அப்படி இருக்கும் சந்தர்ப்பத்திலும் தன் நேரத்தையும் தன் உயிரையும்